ලෝකෙට බුදු කෙනෙක් ලෝකෙට පහළ වුණාට ඒක තවත් කෙනෙක් අවබෝධ නොකළා නම් තවත් කෙනෙකුට ඒක සැක කරන්න පුළුවන්. එයා බොරුවක් කියන ඇති. එයා නිවන් දැක්ක කිව්වට මොකද්ද සාක්ෂිය කියලා. එයා ධර්මය අවබෝධ කළාට මොකද්ද සාක්ෂිය කියලා. තවත් ධර්මය අවබෝධ කරන්න පුළුවන් බවට මොකද්ද සාක්ෂිය කියලා. ඔයාලා දන්නේ නැති වුණාට ලෝකෙට බුදු කෙනෙක් පහළ වීමත් අසිරිමත් තමයි. ඒ බුදුරජාණන් වහන්සේ පහළ වෙලා අමා ධර්මයේ දේශනා කරනකොට ඒක අන් අයට තේරෙනවා කියන්න තුන් ලෝක ධාතුවේම සාක්ෂි දුන්නේ අඤ්ඤා කොණ්ඩඤ්ඤන් වහන්සේ. ඒක තවත් කෙනෙකුට අවබෝධ කරන්න පුළුවන් කියලා සාක්ෂි දුන්නේ කවුද? අඤ්ඤා කොණ්ඩඤ්ඤන් වහන්සේ. බුදුරජාණන් වහන්සේගේ බුද්ධ කෘත්‍යයට සාක්ෂි දුන්න මහා මුනිවරයා අඤ්ඤා කොණ්ඩඤ්ඤ මහරහතන් වහන්සේ. සම්බුදු බවට සාක්ෂි දුන්න මුනිවරයාටයි මේ කඨින චීවරය අයිති.